දේශයට ජීවේදුන් රණවිරුවන් සංවේදී හදවත් ඇති ලක්මවගේ වීරපුතුන්. එවන් සංවේදී හදවත් ඇති රණවිරුවෙකු පිළිබඳ පුවතක් වාර්තා වනවා. රාජකීය බත්තරමුල්ල ප්‍රධාන මාර්ගයේ පොල්දුව පාලම අසල තරුණයෙකු මත්ස්‍යන් විකුණමින් සිටියා. පණ ඇති මත්ස්‍යන් විකුණන මෙම තරුණයා පණ ගැහෙන මාළුව අසිරුවෙන් අල්ලාගෙන මෙන්න බඩු අලුත් බඩු පණ පිටින්ම කනවන මෙන්න යනුවෙන් කෑ ගසමින් මෙම මාළුව විකිණීමට උත්සාහ දරා තිබෙනවා. සතියේ දිනයක් වූ මෙදින සවස පහට පමණ මෙම තරුණයා මත්ස්‍යන් අලෙවි කිරීමට උත්සාහ කරමින් සිටින අතර එම අවස්ථාවේ මාර්ගයේ ගමන් කරමින් සිටි යුද හමුදා කැබ් රථයක තරුණයා අසල නතර කළා. රථයේ ඉදිරි අසුනේ ගමන් කළ තරුණ හමුදා නිලධාරියා කැබ් රථයේ බැස ඔය මාළුවා විකුණනවද යනුවෙන් ඇසුවා. එවිට තරුණයා ඔව් සර් මාළුවා පණ පිටින්ම ඉන්නේ යනුවෙන් පිළිතුරු දුන්නා. ඒ නිසා තමයි ඇහුවේ කීයද යනුවෙන් හමුදා නිලධාරියා නැවතත් ඇසුවා. 1700කට දෙන්නම් සර් පණ පිටින්මයි දෙන්නේ යනුවෙන් තරුණයා පිළිතුරු දුන්නා. සාධාරණ ගාණක් කියන්න කුමල්ලි හමුදා නිලධාරියා එවිට කිව්වා. එවිට තරුණයා රුපියල් 1000ක් දෙන ලෙස පැවසුවා. මෙම නිලධාරියා සිය මුදල් පසුම්බියගෙන ඔහුට රුපියල් 1000ක් ලබා දී මාළුවා ලබා ගත්තා. ඉන්පසු එම මාස්‍යා දියවන්නා ඔයට දැමූ මෙම හමුදා නිලධාරියා එම මාස්‍යාට අබේදානය ලබා දුන්නා. මෙම සත්ක්‍රියාව සිදු කළ හමුදා නිලධාරියා කාලතුවක්කු රෙජිමේන්තුවට අයත් ලුදිනල් කර්නල් වරේක් බව වාර්තා වනවා. ලොව ජනප්‍රියතම සහ විශාලතම සමාජාලා වෙබ් අඩවිය වන ෆේස්බුක් අඩවිය තාක්ෂණික හේතුවක් නිසා බිඳවැටුණා. ඒ ඊයේ දින ශ්‍රී ලංකා වේලාවෙන් පස්වරු 9:30 10:30 අතර කාලය තුලදී. මේ බිඳවැටීම ආසියාව එක්සත් ජනපදයේ සහ යුරෝපයේ බොහෝ කොටස් වලටද බලපෑ තිබෙනවා. මෙම දෝෂය නිසා ෆේස්බුක් වෙබ් අඩවියට පිවිසීමට නොහැකි වීමත් නිවුස් ෆීල්ඩ් තීරුව යාවත්කාලීන නොවීමත් සිදු වූ බව ලොව පුරා ෆේස්බුක් පරිශීලකයන්ගෙන් පැමිණිල්ල ලැබී තිබුණා. කෙසේ වෙතත් එම දෝෂය මිනිත්තු කිහිපයක් තුලදී නැවතත් යථාතත්වයට පත් කිරීමට ෆේස්බුක් තාක්ෂණික කමිටුව කටයුතු කළා. මේ වෙන විට ෆේස්බුක් වෙබ් අඩවිය නැවතත් සක්‍රිය වී තිබෙන අතර ෆේස්බුක් විඳවැටීම ලොව පුරා සමාජාල පරිශීලකයන් අතර ප්‍රමුඛ මාතෘකාවක් වී තිබෙනවා. වල් ඌරු මස් ආහාරයට ගත් කුඩා දැරියක හදිස්සියෙම රෝගී වී පසුගිය පළමු වනදා ගම්පොළ රෝහලට ඇතුළත් කරන අතරතුර මියගොස් තිබෙනවා. මෙලෙස මියගොස් තිබෙන්නේ වැලිගල්ල කූරගල ප්‍රදේශයේ පදිංචිව සිටින රසිකා රශ්මි වීරසේකර නැමැති වයස අවුරුදු 2ක දැරියක් බවයි වාර්තා වන්නේ. අදාළ දැරියට ඇගේ මව්පියන් විසින් පසුගිය 31 වනදා රාත්‍රී ආහාරයට මෙලෙස වල් ඌරු මස් ලබා දී ඇති බව සඳහන්. දැරිය වල් ඌරු මස් ආහාරයට ගැනීමෙන් අනතුරුව ඇය රාත්‍රියේදී රෝගී වී ඇති අතර පසුදින උදෑසන දැරිය රෝහල් ගත කරන විටත් මියගොස් සිටි බවයි වාර්තා වන්නේ. දවුල්කල පොලිසිය සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර පරීක්ෂණ පවත්වනවා. ගම්පොළ දොළොස්භාගයේ මාර්ගයේ වෙලගෙදර ප්‍රදේශයේ සිදු වූ රිය අනතුරකින් කාන්තාවක් ජීවිතක්ෂයට පත් වී තිබෙනවා. අදාළ කාන්තාව පුද්ගලික බස් රථයක ගැටීමෙන් මෙම අනතුර සිදු වී ඇති බවයි පොලිසිය පවසන්නේ. බස් රථය බස් නැවතුම් පොලේ නැවැත්වීමෙන් අනතුරුව මෙම කාන්තාව ඉන් බැස බස් රථය ඉදිරියෙන් මාර්ගය හරහා මාරුවීමට උත්සාහ දරා තිබෙනවා. එම අවස්ථාවේදී ඇය බස් රථය ඉදිරියේ ගැටි ඇති බව සඳහන්. පොලිසිය වැඩිදුරටත් පවසන්නේ අනතුරෙන් බරපතල තුවාල ලැබූ කාන්තාව ගම්පොළ රෝහලට ඇතුළත් කිරීමේදී මියගොස් ඇති බවයි. සිදු වූ මෙම අනතුරින් මියගොස් තිබෙන්නේ කුඩුගල ජනපදයේ වැටකෙන්දනිය ප්‍රදේශයේ පදිංචිව සිටි කාන්තාවන්. අනතුර සම්බන්ධයෙන් බස් රථයේ රියදුරු අත්අඩංගුවට ගත් බවයි පොලිසිය සඳහන් කළේ. රුසියාවට අයත් හෙලිකොප්ටරයක් කඩා වැටීමෙන් එහි ගමන් කළ කාර්ය මණ්ඩලයේ 3 දෙනෙකු ඇතුළු 18 දෙනෙකු ජීවිතක්ෂයට පත්වී ඇති බව විදෙස් මාධ්‍ය වාර්තා කරනවා. හෙලිකොප්ටර් යානය මෙලෙස අනතුරට පත්ව ඇත්තේ උතුරු සයිබීරියානු කලාපයේදී ගොඩබැස්වීමට යාමේදී බවයි වාර්තා වන්නේ. මැදගම ආදර්ශ විද්‍යාලය අසල මාර්ගයේ කහිර මතදී සිදු වූ රිය අනතුරකින් පාසල් ශිෂ්‍යයෙකු තුවාල ලබා උඩුගම මූලික රෝහලට ඇතුළත් කර තිබෙනවා. තම පියා දැකීමත් සමග මාර්ගය දෙපස නොබලා දරුවා කහිර මතින් ඉතා වේගෙන් පාර හරහා මාරුවීමට උත්සාහ කළ අවස්ථාවේදී මොරවක දෙස සිට නෙළුම දෙසට ධාවනය වූ මෙම වෑන් රථයේ ගැටී තිබෙනවා. අනතුරින් තුවාල ලැබූ පාසල් සිසුවා ප්‍රදේශවාසීන් එක්ව නෙළුම මූලික රෝහලට ඇතුළත් කිරීමෙන් අනතුරුව වැඩිදුර ප්‍රතිකාර සඳහා උඩුගම මූලික රෝහල වෙත මාරු කර යවා තිබෙනවා. විදේශගත වීමට සිටින පුද්ගලයෙකු ඇතුළු පිරිසක් දෙනියායේ සිට කටුනායක ගුවන්තොටුපළ දක්වා රැගෙන යාමේදී මෙම අනතුර සිදු වී ඇති බවයි වාර්තා වන්නේ. මේ අතර මාර්ගයේ ආසන්නයේ පාසලක් ඉදිරියෙන් ඇති බව අඟවන සංඥා පුවරුවක් සවිකර නොමැති නිසා මෙවැනි රිය අනතුරු සිදුවන බව ප්‍රදේශවාසීන් පවසනවා. එම අනතුර පාසල ඉදිරිපිට වෙළඳසැලක සවිකර තිබූ CCTV කැමරාවකද සටහන් වී තිබුණා. සිය තියෙනිය දූෂණය කිරීමට උත්සාහ කළ පුද්ගලයෙකු මරා දැමූ මවක් පිළිබඳ පුවතක් වාර්තා වනවා ඒ මුල්ලේරියාව ප්‍රදේශයෙන්.
ඝාතනයට ලක් වූ පුද්ගලයා ඝාතනයට සම්බන්ධ කාන්තාවගේ පස් හැවිරිදි දියණිය ලිංගිකව අපයෝජනය කිරීමට උත්සාහ දරා තිබෙනවා. පසුව එම දැරිය දින දෙකකට පසුව මේ ගැන සිය දෙමව්පියන්ට පවසා තිබෙනවා. අනතුරුව එම දැරියගේ දෙමව්පියන් මේ ගැන විමසීමට ඝාතනයට ලක් වූ පුද්ගලයාගේ නිවසට පැමිණ තිබෙනවා. දැරියගේ දෙමව්පියන් ඝාතනයට ලක් වූ අයගේ නිවස තුළට ගොස් මේ ගැන විමසීමේදී ඝාතනයට ලක් වූ පුද්ගලයා සමග වචන හුවමාරුවක් ඇති වී තිබෙනවා. මේදී කෝපයට පස් සැකකාරිය නිවස තුළ තිබූ පිහියක් ගෙනවීත් ඝාතනයට ලක් වූ අයගේ පිටට එන ඇතැයි පොලිස් පරීක්ෂණවලදී අනාවරණය වුණා. මෙහිදී බරපතල තුවාල ලැබූ ඔහු මුල් ඒරියාව රෝහලට ඇතුළත් කරන විටත් මියගොස් සිටි බවයි පොලිසිය පවසන්නේ. මෙලෙසින් ඝාතනයට ලක් වී තිබෙන්නේ අංගොඩ මණ්ඩාවිල රුග්ගහවත්ත ප්‍රදේශයේ පදිංචිව සිටි කලුණාත්‍රිගේ නාමල් උදය පෙරේරා නැමැති 40 හැවිරිදි එක් දරුපියෙක්. ඝාතනය සම්බන්ධයෙන් අවුරුදු 38 හා 40 යන වයස්වල පසුවන අඹුසැමි යුවළ ඝාතනයට යොදාගත් පිහියද සමග අත්අඩංගුවට ගත් බව පොලිසිය පවසනවා. පොලිස් නිලධාරියෙකු පදවමින් සිටි මෝටර් රථයකට පොලිස් නිලධාරියෙකු ලවාම දඩකොලයක් ලියූ අපරු තරුණයෙක් පිළිබඳ පුවතක් වාර්තා වනවා. මෙහිදී මෙම තරුණයා වාහනය තහනම් ස්ථානයක නවතා තැබීම හේතුවෙන් පොලිස් නිලධාරියෙක් විසින් ඔහුට දඩකොලයක් ලබා දී තිබෙනවා. මෙම ස්ථානයේ තවත් වාහනයක් නවතා තිබූ අතර එය පදවන්නේ පොලිස් නිලධාරියෙක් විසින්. දඩකොලය ලැබූ තරුණයා තමන්ට දඩකොලයක් ලබා දුන්නා නම් එම වැරැද්ද සිදු කළ පොලිස් නිලධාරියා පදවන වාහනයටද දඩකොලයක් ලබා දෙන ලෙසට රථවාහන පොලිස් නිලධාරියාට බල කර තිබෙනවා. ඒ හේතුවෙන් එම වාහනය පැද වූ පොලිස් නිලධාරියාට දඩකොලයක් ලබා දීමට රථවාහන පොලිස් නිලධාරියාට සිදුවනවා. පොලිස් නිලධාරීන් විසින් විශේෂ අවශ්‍යතා ඇති පුද්ගලයෙක්ට වෙඩි තබා ඝාතනය කළ පුවතක් ස්වීඩනයෙන් වාර්තා වනවා. ස්වීඩනයේ ස්ටොක්හොම් නගරයේදී ඊයේ දින මෙම වෙඩි තැබීම සිදු වී තිබෙනවා. ඩවුන් සින්ඩ්‍රෝම් රෝගී තත්ත්වයට පත්ව සිටි එරික් ටොරෙල් නැමැති මන්ද මානසික තරුණයෙකු මෙසේ වෙඩිවැදීමෙන් මියගොස් තිබෙනවා. එරික් විසින් සෙල්ලම් තුවක්කුවක් රැගෙන මහමග ගමන් කරමින් සිටියදී පොලිස් වෙඩි පහරින් මෙලෙස මියගොස් තිබුණා. කිසියම් පුද්ගලයෙකු තුවක්කුවක් අතතිව ගමන් කරන බවට ජනතාවගෙන් ලැබුණු තොරතුරු මත පොලිසිය මෙම ස්ථානයට ගොස් තිබෙනවා. එහිදී සෙල්ලම් තුවක්කුව අතතිව සිටි මෙම තරුණයා පොලිසිය වෙත සෙල්ලම් තුවක්කුව පෙන්වා තර්ජනය කර තිබෙනවා. එම අවස්ථාවේ එම තුවක්කුව සැබෑ තුවක්කුවක් බවට සැකසිතූ පොලිසිය තරුණයාට වෙඩි තබා තිබෙන බව සඳහන්. තරුණයාගේ උදර ප්‍රදේශයට වෙඩි වැදී තිබෙන අතර සිදුවීම පිළිබඳ සාක්ෂි ලබා දෙන අසල්වැසියන් පවසන්නේ තමන් හට වෙඩි පහරවල් කිහිපයක ශබ්දයේද ඇසුණු බවයි. සිදුවීම පිළිබඳ මාධ්‍යයට අදහස් දක්වන මියගේ තරුණයාගේ මව්වන කත්‍රීනා සොඩර්බර්ග් කියා සිටින්නේ තම පුතු ලොව කරුණාවන්තම මිනිසා බවත් ඔහු මැස්සෙකුටවත් හිංසා නොකරන අයෙකු බවයි. උඩුදුම්බර අධ්‍යාපන කොට්ටාශයේ පාසලක උසස් පෙළ හදාරන සිසුවෙකු පහළ පන්තිවල ඉගෙනුම් ලබන සිසුන් තිදෙනෙකු අවස්ථා 11කදී අපයෝජනයට ලක් කර ඇති බවට තොරතුරු අනාවරණය කරගෙන ඇති බව වාර්තා වනවා. අතවරයට පත් සිසුන් දෙදෙනාගේ හැසිරීම් විලාසය සහ ගමන් විලාසය පිළිබඳ සැකසිතූ දෙමව්පියන් ඒ පිළිබඳ දරුවන්ගෙන් විමසීමේදී දරුවන් තමන් මුහුණ දුන් අත්දැකීම් දෙමව්පියන්ට ප්‍රකාශ කර තිබෙනවා. ඉන්පසුව දරුවන්ගේ දෙමව්පියන් විසින් ඒ පිළිබඳ උඩුදුම්බර පොලිසියට පැමිණිලි කර තිබෙනවා. පසුව උඩුදුම්බර පොලිසිය ස්ථානාධිපතිවරයාගේ මෙහෙයවීමෙන් ඒ පිළිබඳ පරීක්ෂණ පවත්වා එම සිසුවා තෙල් දෙනිය අධිකරණයට ඉදිරිපත් කර තිබෙනවා. එහිදී 16 හැවිරිදි එම සිසුවාට තරයේ අවවාද කර රුපියල් ලක්ෂයක ශරීර ඇපයක් නියම කරමින් පරිවාස භාරයට පත් කර ඇති අතර උඩුදුම්බර පොලිසිය විසින් සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර පරීක්ෂණ පවත්වනවා.